ඡන්ද දෙන්න රාජ්‍ය පෞද්ගලික සේවකයන්ට දින භාගයේ සිට දින 3ක නිවාඩුවක් දෙනවා. අභිමානවත් රාජ්‍ය සේවයක් බිහි කරන්න ඔබත් අදම සම්බන්ධ වන්න. සමට ජයක්. සමගි රට. මාස 3න් 3ට 60% බෝනස් පොලියක් හිමි කරගන්න. රවිශාන් ප්‍රාන්දුම් වාර්තා කර තිබෙනවා. රාජ්‍ය හා පෞද්ගලික අංශයේ සේවකයන්ට ජනාධිපති වන ඡන්දය ලබා දීමට දින භාගයේ සිට දින 3ක් දක්වා නිවාඩු ලබා දිය යුතු බව මැතිවරණ කොමිෂන් සභාව නියෝගයක් ලබා දී තිබෙන බවයි එම වාර්තාවේ සටහන් කර තිබෙන්නේ. දැන් බලමු මේ ඔබට නිවාඩු ලැබෙන්නේ කොහොමද කියලා. ඡන්දය දාන්න නිවාඩු ලැබෙන්නේ මෙන්න මෙහෙමයි. කිලෝමීටර 40ට අඩු නම් දින භාගයයි, කිලෝමීටර 150ට වැඩි නම් දින 2යි, ගොඩක්ම දුර වැඩි නම් දින 3ක් ඔබට නිවාඩු ලැබෙනවා. රනිල් ධර්මසේනගේ වාර්තාවක සටහන් කර තිබෙන්නේ. එනිසා හොඳට සිහි බුද්ධිය ඇතුව ඡන්දය පාවිච්චි කරන්න. සමහරුන්ට දින 3ක් නිවාඩු ලැබෙනවා. බැලූ බැල්මට එක්කෝ 1, 2, 3 පාක් කරන්න තියෙන හරි සරල ප්‍රශ්න පත්‍රයක්. එහෙම නැත්නම් කතරේ විතරයි සමහරෙක්ට ඕනනම් පාක් කරන්න තියෙන්නේ. ලෝකේ තියෙන සරලම ප්‍රශ්න පත්‍රය. හැබැයි ඒක ශිෂ්‍යත්ව විභාගයට වඩා අමාරුයි. ඕ ලෙවල් වලට වඩා අමාරුයි. ඒ ලෙවල් වලට වඩා අමාරුයි. ලෝ එන්ට්‍රන්ස් වලට වඩා අමාරුයි. උපාධි විභාගයටත් වඩා අමාරුයි. ඒවා අපව රිපීට් කරන්න පුළුවන් වැරදුනොත් එහෙම මේක අවුරුදු 5ක් වෙනකන් නෝ රිවර්ස්. රිපීට් බෑ. වැරදුනොත් වැරදුනාමයි.